ओम शांति देदासिसिते कई दहनवय उदासन मुरली बाबदादा मधुवन सावय सुमिहिरिदारुवनी एदिनेदा कटयुतु करन अतरतुरेदी ओबगे सिहिय पियाहा एकतुव तबा गन्न सबै वंदना गमन मेयै कवदावत् मे निसा वेहेसट पत्वन्न एपा प्रश्नय ब्राह्मीन जीविते वर्तने संदहा ओबतुल तिबियुतु बलय कुमक्द पिलितुर जीव गणनावक आशीर्वादे लबा गनीमे बलय वर्धने संदह एति मार्गयै पियागेन तमाट उरुमवुनु ज्ञान मिनिमंतु दाने किरीमेन अन्नयट सेत सलसी तरमट सैम केनकुगेम आशीर्वाद वैडि वैडियन ओबट हिमु वेनु एत बाबा दरुवंट उपदेश देनवा दरुवनी ओब लंग मुदल तिबेनवा नम नोकडवा मध्यस्थान विवृत करन्न रोहलखा विश्वविद्यालय विवृत करन्न एवायिन यहापतक लबा गन्ना ओ नैम केनुगे आशीर्वाद ओबट हिमु वेनु एत गीतय ओहो रात्रिये संचारे करन्नानि वेहसट पत्नवन्न हिमिदिरिय वैदि ऐतक नोवे ओम शांति मेम गीते अर्थय निरायास यन्म ओबगे सिहियत आयुतुय अपि सैम केनेक्म दैन सिटिन्ने आध्यात्मिक संचारकयन वशेनुय जीव पियालंगट यायुतुय शारीरिक जीव ओहु वेत यायुतुय किया कियन्न बहै शारीरिक जीव तमागे शरीरे अतहर दमा निवस वेत यायुतुय केनेत मियगे विट ओहु स्वर्गस्थ उना किया मिनिसु कियनवा कोहोम नमुत सैम केनेक विसिम्म कर एति होंदहा नरक कर्म वलट अनुव ए सैम केनेक्म नवत उपद्गत युतु बव ओब दन्नवा नरक संस्कार निसा ओबगे हिस मत पापवल बरक पेटवी तिबेनवा एय ओबगे मेम उपद वगेम तवत उपद गणनावकिन तरणी बरके ए सैम बरक्म योगा बलयेन पुलुसा दमी युतुई पियाव सिहि किरीम योगा गिन्न वशेन हंदुन्ननवा राग गिन्न मत असुंगेन सिटीमेन ओब पापकारी जीव बावत पत्ती तिबना अतर एलेस एकतुनु पाव देन योगा गिन्ने बलेन पुलुसा दमी युतु वेनवा इतिन ब्राह्मीन जीववन ओब दन्नवा ओब संचारकयन बव तम पौले अयत समग निवस्वलम जीवत्वन गमन तम तमंगे वेड राजकारी कर गन्ना गमन ओबगे सिहिय संबंध वी तिबेन्ने पिया समगय ए हरियट ओब वंदना गमनक सितिनवा वगेय मिन ओब वेहसट पद नोविय युतुई होंद उत्साहयक अवश्यय दनुम इतामत पहसुई पैरिनी भारते योगावगेन लियवनु प्रशंसा राशियक तियनवा कोहुम नमूत गीतावलियु आय कवदाव शिव बाबा योगा गेन इगेन्नुवा कियन्ने नहे अर्जुनाट पमनक तनिव गीताव किया देने कृष्णा गेन गीतावे सदहन करति बेनवा एय एसे नोवे मे सामान्य मनुष्य तत्वे सिट देवतावन बबट पत्रीमय पांडव हमुदावकुत अनिवार्यम सिटिनवा ज्ञाने लबन्ने पांडव हमुदावय ए लबा देन्ने पांडवयिंगे पियाय मिनिसु मेगेन किसिम देयक दन्ने नहें ओब वर्धने वेमिन इदिरियट यन अतर मीट वसर 5000कट पेर गीतावे देवियन अनिवार्यम ज्ञाने लबा दुन्ना किया मिनिसु कियन्न पटन गनीवे कोहोम नमुत ए दन्ने कौद किया ओउन दन्ने नहें कल्पये काल लंग ओउन दन्नेत नहें तम तमन गेम मत दिगटम तियागेन ए मिनिसु सिटिनवा ए मिनिसु लंग गांधीगे गीताव टागोर गीताव वेनि गीतावन तिबेनवा ए सैम केनेक्म कियन्ने कृष्णा देवियन अर्जुनाट कथा कला कियाई ओउन युद्धे पवा पेन्ननवा कोहोम नमुत युद्धयक गेन किसिम प्रश्नयक
පැනනගින්නේ නැහැ මෙහි ඔබට ඇත්තේ යෝග බලය ගැන ප්‍රශ්නයකුයි චන්ද්‍ර වංශයේ රාමාට දුන්නක් හා ඊතරයක් දී තිබෙනවා වගේ යුද්ධයක නමකුත් ඔවුන් සඳහන් කර තිබෙනවා ඇත්තෙන්ම කියනවා නම් ඒ ඥානී නම් වූ දුන්න පිළිබඳ කාරණයකුයි කොහොම නමුත් මිනිස්සු ඔහුට එම සංකේතය යොදා තිබෙන්නේ ඔහු පරාජය වුණු නිසායි එම නිසා රිදී යුගයේ රාමා හා සීතාගේ පින්තූරයකුත් පෙන්විය යුතුයි කුල කිහිපයක් තිබෙනවා සූර්ය වංශික චන්ද්‍ර වංශික වැනි කුල දෙවියන් පැමිණ ගීතව කියාදී සූර්ය වංශික සහ චන්ද්‍ර වංශික රාජ්‍යයන් ස්ථාපිත කළා කියා ගීතාවේ සඳහන් කර නැහැ ගීතාව යනු අනිවාර්යම ආදි සනාතන දේවි දේවතා ධර්මයේ ග්‍රන්ථයයි ඔවුන් ඔවුන්ව හඳුන්වා ගන්නේ හින්දු වරුන් වශයෙන්ුයි ඒ අය අපිරිසිදු නිසා දේවතා ධර්මයට අයත් අය වශයෙන් ඔවුන් ඔවුන් හඳුන්වා ගන්න බෑ ඔවුන් මායා මිත්‍යාවයි ශරීරය මිත්‍යාවයි ලෝකයේ මිත්‍යාවයි කියා කියන විට එය හරියටම නිවැරදි මිත්‍යාවේ ජීවත්වන්නේ මිත්‍යා අය පමණයි සත්‍ය දේශයේ ඇත්තේ සත්‍යයයි සත්‍ය දේශයේ ස්ථාපනය කරන කෙනා බවට සත්‍ය කියා දෙනවා වන්දනාවට සුදුසුව සිටි භාරතයේ දැන් වන්දනාකරුවන් බවට පත් වෙලා වන්දනා ලබන්නේ වන්දනා කරන්නේ ඔබමයි කියා ගයා තිබෙන්නේ ඒ නිසයි වන්දනාවට සුදුසුවයි සිටින වංශයක් එකල තිබුණා දැන් කලියුගයේදී තිබෙන්නේ වන්දනා කරන ශුද්‍රයන්ගේ වංශයකුයි සූර්ය වංශික හා චන්ද්‍ර වංශික කුල තිබෙනවා භාරතයේ තිබුණේ ආකාරයටමයි කියා ඔබ කියා දිය යුතුයි ඒවායේ පිළිම තිබෙනවා සුවර්ණම යුගයේදී භාරතයේ ඉතාමත් සෞභාග්‍යමත් මෙම අසීමිත ඉතිහාසය හා භූගෝලය ගැන කිසිම කෙනෙක් දන්නේ නැහැ මෙම කුල ගැන කියා දීම ඉතාමත් වැදගත් බ්‍රාහ්මීන් වරුන් වන අප ඉහළම ඉහළ ගණයේ අයයි නව උසස් කුලය කියා හඳුන්වන්නේ මෙයයි විවාහ උත්සව සූදානම් කරන විට මිනිසු ගැලපෙන කුලය ගැන හොයනවා ඉතාමත් උසස්ම කුලය වන්නේ ඔබගේ කුලයයි ලෝකයේ බ්‍රාහ්මීන් වරුන් සිටියත් සංගම යුගයේ බ්‍රාහ්මීන් කුලය වන්නේ බ්‍රහ්මාගේ දරුවන්ය මේ අලුත් දෙයක් බව ඔවුන් දන්නේ නැහැ අපි අපේ අලුත් ගීතාවක් නිර්මාණය කරගෙන කියා මිනිස්සු සිතනවත් ඇති පියා අපට රාජයෝග උගන්වන බව දරුවන් වන ඔබ දන්නවා අපි නැවතත් වතාවක් දේවතාවන් බවට පත් වෙනවා තමන් අධිරාජ්‍යයක් ස්ථාපනය කරනවා කියා කිසිම කෙනෙක්ට කියන්න බෑ ඒ අය කරන්නේ මෙහි සිට ගිය අය ගැන නිකම් කතන්දර කී කියා සිටීම පමණයි මෙහි අපි ගායනා කරන්නේ ගීතාව පමණයි අපි විශ්වාස කරන්නේ ගීතාව පමණයි කියා මිනිසු කියන්නේ අන්න ඒ නිසයි ඒ භක්ති මාර්ගයේ ගීතාව වන බව ඔබ දන්නවා කොහොම නමුත් ඔබ දැන් කෙලින්ම ගීතාව කියවු කෙනාගෙන්ම එය අහගන්නවා වඳුරු හමුදාව ගැන කවුරුත් ඉතාමත් හොඳින් දන්නවා කරන දේ අසන්න එපා කරන දේ දකින්න එපා නරක දේ දකින්නත් එපා නරක දේ අහන්නත් එපා යන අර්ථය දෙන ලෙස සෑදූ පිළිමයක් ඔවුන් පෙන්වනවා මේ වඳුරන්ට පමණක් යයි කියා ඔබ කියන්නේ නැහැ එය අනිවාර්යයෙන්ම අදාළ වන්නේ මිනිසෙයින්දයි ඔවුන්ගේ මුහුණු මිනිස් මුහුණු උන චරිතයේ වඳුරන්ගේ වගේ අන්න ඒ නිසා තමයි වඳුරු මිනිසුන්ට කරන දේ අසන්නේපා ඔබගේ කන් වසා ගන්න කියා කියන්නේ මේ පැරිණි ශරීරයක් බවත් කිසියම් හෝදයක් දිගටම සිදුවන බවත් දරුවන් වන ඔබ දන්නවා කෙනෙකුගේ බිරිඳක් මිය ගියොත් ඔහු කියාවි පරණ සපත්තුව ඉවත් වී ගියා ඉතින් ඔහු තවත් අලුත් එකක් මිලදී ගනීවි ශිව බාබාට පැරණි සපත්තුවක් අවශ්‍යයි ඔහු අලුත් සපත්තුවකට නැතිනම් අලුත් ශරීරයකට ඇතුළු වන්නේ නැහැ සැමට වඩා අලුත් කෙනා දැන් පරණ වෙලා බාබා කියනවා උපත් 84ක් ගැනීමට සිටින පළවෙනිම කෙනා මොහුයි සියලුම ගුණ ධර්මයන් වලින් පිරි ශ්‍රී ක්‍රිෂ්ණ පළවෙනිම කෙනායි ඔහුත් අපිරිසිදුව විය යුතුයි නැවත වතාවක් ඔවුන් පාරිශුද්ධත්වය ලබා ගත හැකි එවිට පමණයි
උපත් 84 ගණයක් තිබෙනවා ඔබ වන්දනාට සුදුසු වන අයවන අතර වන්දනාකරුවන් බවට පත් වෙනවා ඒ ශ්‍රී නාරායන වන්දනාකරුවෙක් බවට පත් වුණු විට නාරායනගේ පිළිමෙන් සාදා තබාගෙන ඔහු ඒ වන්දනා කරන්න පටන් ගන්නවා ඒ මහා පුදුමයක් ඔහුගේ අවසන් උපතේ දීපවා ඔහු ලක්ෂ්මී හා නාරායනන්ව වන්දනා කළා කොහොම නමුත් ලක්ෂ්මී නාරායනගේ සේවිකාවක් ලෙසින් ඔහුගේ කකුල් මසාජ් කරන පින්තූර දුටු විට ඔහු ඒට කැමැත්තක් දැක්වුවේ නැහැ ඉතින් එම නිසා ඔහු එම පින්තූරේ ලක්ෂ්මීව ඉවත් කර නාරායෝ පමණක් එතනින් තැබුවා වන්දනා කරුවෙක් වශයෙන් සිටි එම ජීවයම පසුව වන්දනාවට සුදුසු කෙනෙක් බවට පත් වෙනවා ඔබටත් අදාළ වන්නේ මෙයමයි එක්කෙනෙක් පමණක් සිටිය නොහැකි ස්වර්ණම යුගයේ ඉපදෙන දරුවන් කුමාරයන් සහ කුමාරිකාවන් වේවි දරුවන් වන ඔබට නැවත නිවස වෙත ගෙන යාම සඳහා පියා දැන් ඔබව සරසනවා ඔබ දැන් ස්වර්ගයේ පාලකයන් වන බව ඔබ දන්නවා ඔබ ස්වර්ණම යුගයේදී නැවත උපත් ගනිවි ස්ථාපනය දැන් සිදු වෙමින් පවතිනවා සාමය හා සතුට පිරි ශක්තිමත් ස්ථාවර අධිරාජ්‍යයක් එහි සැපවැටම තිබුණු බව ඔබ දන්නවා තමන් දැන් බාබා ඔවුන්ට පැහැදිලි දුන්නා දරුවනි ඔබ ඔබගේ පියාගෙන් ඔබට අයත් අසීමිත උරුමය දිනා ගන්නේ නැතිද කල්ප භාගයක් පුරාම ඔබ මෙම අපායේ සිර වී අසතුටින් සිටියා දැන්වත් ඔබට එක උපතකුත් ඒ වස ඉවත් කර දමන්න බැරිද ස්වර්ගයේ පාලකයන් බවට පත්වීම සඳහා ඔබ පාරිශුද්ධත්වයට පත්වන්නේ යන්න ඔබට දන්නවාද එය මහත් අපහසු බව ඔවුන් පැවසුවා බාබා කිව්වා ලෞකික බ්‍රාහ්මණ කෙනෙක් ඔබ වැම්මෙන් බඳා රාග ගින්න මත හිඳලුවා දැන් ඥානයේ නැමැති ගින්න මත අසුන්ගෙන ස්වර්ගයේ අධිරාජ්‍යවරයින් හා අධිරාජවරියන් බවට පත්වන්න එවිට ඒ අය මෙහෙම උත්තර දුන්නා අපට උදව් කරන්න ඔබට සිදු වේවි බාබා කිව්වා ඔබ දිගින් දිගටම ශිව බාබා සිහි කරවනවා නම් අනිවාර්යයෙන්ම උදව් ලැබේවි එවිට ඔව් අපි ඔහුව සිහි කරන්නේ කියා ඔවුන් කිව්වා සැනකින් ඔව් අත්පලඳනාව උදව් ලැබේවි දෙදෙනාටම ශිව බාබාගේ මුත්තකුත් පැරඳුවා මේ බාප් සහ දාදායි අසීමිත පියා කියනවා දරුවනි ඔබ පාරිශුද්ධයට පත්ුනේ නැතිනම් ස්වර්ගයට ඔබට යන්න ලැබෙන්නේ නැහැ මෙම අවසන් උපතේදී පාරිශුද්ධත්වයට පත් නොවීම තුලින් ඔබ අධිරාජ්‍ය අහිමි කරගනීවි මෙම කෙටි කාලයට පාරිශුද්ධ වන්න ඔබට බැරිද බාබා දැන් ඔබව ඥානය හා යෝගාවලින් සරසවන අතර ඉන් අනතුරුව ඔබ ලක්ෂ්මී හා නාරායන වැනි තත්ත්වයට පත් වෙනවා පියාට ඇහුම්කන් දුන්නේ නැතිනම් ඔබ තරම් මෝඩේ ලෝකේ කොහෙවත් නැතිව ඇති යන්න ඉතාමත් හොඳින් ඔප්පු වේවි එක් කොටසක් සීමිත මෝඩයින් අනෙක් කොටස අසීමිත මෝඩයින් වාතාවරණය අපිරිසුදු කරන අයට මෙහි ඉන්න බෑ හංස රැලක් අතර අපිරිසුදු කිරිටි අයව සිටින්න බෑ එවිට මායා ඔබව සම්පූර්ණයෙන්ම පිළිඳු අයෙක් බවට සැනි පැන්සයක්වත් නොවටිනා කෙනෙක් බවට පත් කරાવી කෙනෙක් ළඟ මිලියන පහක් තිබුණත් ඒ සෑම දෙයක්ම දැන් පිලිස්සී යාමටයි තිබෙන්නේ ඔබ සමග ආපසු යන්නේ ඔබගේ සැබෑ ආදායම පමණයි බාබා ඔබට උපදෙස් දෙනවා දරුවනි මධ්‍යස්ථාන විවෘත කරන්න එහි සිට මිනිසුන්ව සරසන්න කොහොම නමුත් විශ්වවිද්‍යාල සහ රෝහල් ඉදිකරන අය ඉතාමත් හොඳ අය විය යුතුයි නැත්නම් මධ්‍යස්ථාන විවෘත කර වෙනත් කෙනෙක්ට බාර දීම ඔවුන්ට කළ හැකියි
එවිට එම ස්ථානය දුන් කෙනාට සමගේම ආශිර්වාද හිමිවනු ඇත. ඔහු ඉන් ශක්තිය ලබා ගනු ඇත. උපත් 21කට ඉන් ප්‍රයෝජනයක් ලැබේ. පියාගේ ශ්‍රීමත් අනුගමනය නොකරන කෙනෙක් සිටිනවාද? ඔබත් සෑම පියවරක වීම පියාගේ උපදෙස් අනුගමනය කළ යුතුයි. බාධක අනිවාර්යයෙන්ම තිබේවි. බැඳීම්වල සිටිනා ගෝබි නොයෙකුත් වද හිංසාවලට පත්වෙනවා. මෙහි සිටිනා කෙනෙක් නිර්භය විය යුතුයි. පියාගේ ප්‍රශංසාව නම් ඔහු කිසිම කෙනෙක් නිසා කරදර ඇතිකර නොගත් නිර්භය කෙනාය. පියා ඔබව සරසන නිසා ඔබ දැන් ඔහුගේ සේවය භාරගත යුතුයි. බාබා, ඇයි අප ඔබගේ ශ්‍රීමත් අනුගමනය නොකරන්නේ? එය කිරීමෙන් අපට මහත් ප්‍රයෝජන ලැබෙනවා. අපෙන් පසුව අපේ දරුවන් ප්‍රයෝජන ගනීවි. සැබෑ වන්දනාවේ යන ආශිර්වාද ගන්නා දරුවන් ඉතාම හොඳ දරුවන්ය. අපෙන් පසුව අපේ දරුවන් ප්‍රයෝජන ගන්නා බව ඔබට දන්නවා. කිසියම් ආකාරයක දබරවීමක් සිදු වෙනවා නම් අහිංසක අම්මලා එය ඉවසාගෙන සිටිය යුතුයි. ඔවුන් ඔබට පිළිගන්නේ නැතිනම් ඔවුන් තමන්ගේ කුලයට අයිති නොවන බව ඔබ තේරුම් ගත යුතුයි. ඔබ උත්සාහ දැරිය යුතුයි. පුරවැසියෙකුත් සත්වයට පැමිණි සුදුසුකම් ඇති විදිහේ කෙනෙකුගේ ඔබගේ කුලයේ සිටිය යුතුයි. අවම වශයෙන් අන් අයව පුරවැසියන් බවට පත් කරවීමටවත් තමන් තද උත්සාහයක් දරනවා නම් ඒකත් හොඳයි. පුරවැසියන් හොඳින් නිර්මාණය කරගත යුතුයි. මනුෂ්‍යවින්ව දේවතාවන් බවට පත් කරවීමේ කාර්යය කිරීමට පියාට හැර වෙන කිසිම කෙනෙකුට බෑ. ඉහළම ඉහළ බ්‍රාහ්මීන්වරුන් වන්නේ ඔබයි. අන් අය පහත් අයයි. ඔබ හංසයන් වන අතර අන් අය පාත්‍රයින් වේ. එම නිසා අනිවාර්යයෙන්ම එහි දබර ඇතිවනු ඇත. බලපෑම් එල්ල වේ. මායා රාවණ සමග සෑම කෙනෙක්වම නටවුන් කර දමලා පියා පැමිණ ඔබව නෙළුම් මලක් බවට පත්කිරීමට පැමිණ ඇත. නෙළුම් මලකුත් චක්‍රයකුත් තිබෙනවා විය හැකි. නමුත් හක්ගෙඩිය නැතිනම් බාබා කියනවා මම ආදරය කරන්නේ ඥානෙන් පිරි ජීවවලට පමණයි. බටනලාව මුරලි තුලින් ගෝපිකාවනුත් ඉතාමත් කුල්මත් වුණා. ක්‍රිෂ්ණා බටනලාව වාදනය කළේ නැහැ. චක්‍රේ වටා ගොස් දැන් ඥානේ ලබමින් සිටින ශ්‍රී ක්‍රිෂ්ණා ජීවේ අවසාන උපත මෙයයි. මෙම ලෝකයේ පැරණි බවත් එය අත්තල යුතු බවත් ඔබ දන්නවා. ඔබ දැන් නවලෝකයේ පාලකීන් බවට පත්වෙනවා. විනාශයට පෙර ඔබ පැරණි ලෝකය අතහැර දමනවා. එය එසේ අතහැර දැමුවේ නැතිනම් නව ලෝකය හා එකතු වීමට හැකියාවක් ලැබෙන එකක් නැහැ. උපත් 63ක් තිස්සේ ඔබ රාවණගේ දේශයේ සිටිමින් දුක් විඳා. දැන් එය අතහැර දමන්න. ඔබගේ ශරීරය ඇතුළුව සෑම දෙයක්ම අතහැර දමන්න. එවිට ඔබ ජීවේ පමණක් මා වෙත පැමිණෙනු ඇත. අච්චා, සුමිහිරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමුවුණු දරුවන්ට ඔබගේ මව, පියා, බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ධර්මයේ සඳහා සාරාංශයේ එක දැනුමැති ජීවයක් බවට පත්වී හක්ගෙඩිය පිබින්න. සෑම කෙනෙක්ටම සැබෑ වන්දනාව ගැන කියා දෙන්න. ඔබගේ පුරවැසියන් නිර්මාණය කරගන්න. දෙක, පැරණි ලෝකය ඔබගේ සිහියෙන් ඉවත් කර දමා නව ලෝකේ සිහියට නගා ගන්න. නිර්භීත වන්න. සෑම ආකාරයකම විරෝධතාවයන්ගෙන් නිදහස් වන්න. බාබගේ වරදානය ඔබ සියලු කායික හැඟීම්වල ආකර්ෂණයේ ඉක්මවා සිටීමෙන් සියලු බන්ධනවලින් නිදහස් වී අව්‍යක්ත ස්ථිතිය අත්විඳිත්වා. බාබා විස්තර කරන්නේ ඔබගේ ගෘහයේ වාසය කරන අතර
සියලු බන්ධන වලින් නිදහස්ව සිටීම සඳහා කිසිම සම්බන්ධයක් තුල ඔබගේ මසිරුරට හෝ භෞතික දේපලවල ඔබගේ සිටිවිලි වලින්වත් සිර නොවන්නේ කිසිම බන්ධනයක් ඔබගේ සිටිවිලි වලින්වත් ඔබව ආකර්ෂණය නොකළ යුතුය මන්ද එය ඔබගේ සිටිවිලි වලට ඇතුළු වන්නේ නම් සිටිවිලි වලට පසුව එය ක්‍රියාවටද නැංවේ එබැවින් දල අවධානයකට පැමිණෙන අතර ඉන්න ආකර්ෂණය නොවන්න මන්ද ඔබට නොබැදි සහ සෙනෙහසකින් යුතු අව්‍යක්ත ස්ත්‍රියක් අත්විඳීමට හැකිවන්නේ ඒ විට පමණයි අද බාබගේ පාඨය පියාගේ ආධාරය අත්විඳීමට නම් සීමිත ආධාරක අත්හරින්න බාබා අද සෙනෙහසේ ගැලී සිටීමේ ස්ත්‍රිය අත්විඳින්න සෑම විටම පරමාත්ම දෙවියන්ගේ සෙනෙහසේ මුසු වෙමින් ගිලී සිටින්න එවිට ඔබගේ මුහුණේ දිස්නේ සහ කුල්මත් බව සහ අත්දැකීම්වල කිරණ බොහෝ බලවත් වන අතර ඔබ වෙතට කිසිදු ගැටලුවක් නොපමිණේවා පමණක් නොව එය ඔබ ලෙස බැලීමට පවා පැකිලෙයි කිසිම වෙහෙසකාරී කාර්යයක් ඔබට අත්විඳීමටද සිදු නොවේ ඕම් ශාන්ති